ඊළඟට මම කතා කරනවා 1635 wide angle lens එක. එහෙම නැත්නම් 1635 L lens එක ගැන. මේක මේ මල් ළඟ තියෙන lens එක 1835 version 2 L lens එක. මේ lens එකේ සාමාන්‍යයෙන් විස්කම්බේ තියෙනවා මිලිමීටර 82 වෙනකම් මේක විස්කම්බේ තියෙනවා. ඒ වගේම මේක ගොඩක් බර lens එකක්. මේක metal lens එකක්. ඒ වගේම මෙතන තියෙනවා metal mount එකක්. මේක ඉතින් ගොඩක් මිල අධික lens එකක්. මේක සාමාන්‍යයෙන් use කරන photographers-ලා wide angle shot ගන්න, long shot එකක් ගන්න තමයි ගොඩාක්ම මේ lens එක use කරන්නේ. මිලිමීටර 16 දක්වා අවස්සර අරගෙන යන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම හොඳ quality photos ගැනීමේ හැකියාවක් මේ lens එකට තියෙනවා. මේ lens එක ගොඩාක්ම use කරන්න professional photographers-ලා. ඉතින් ඒක නිසා තමයි ගොඩක් මිල අධික මේ lens එක. ඉතින් මේ lens එකට ගොඩක් ආස නම් ඉතින් ගන්න පුළුවන්. wide angle වලට ගොඩක් ආස කරන photographers කෙනෙක් නම් අනිවාර්යයෙන්ම photographer ළඟ මේ lens එකක් තියෙනවාමයි. ඉතින් මේ දෙක compare කරලා බලමු. මේ දෙක compare කරොත් මේක ගොඩාක් අසමානකම් වැඩි, සමානකම් වලට වැඩි. ඉතින් මම එහෙම කියන්නේ මේක මිල ගත්තත් lens එකේ මිල ගොඩක් අධිකයි. මේක budget lens එකක් මිල ගොඩක් අඩුයි. ඒ වගේම technically පැත්තෙන් ගත්තොත් මේකේ plastic mount එකක් තියෙනවා. ඒ වගේම මේකේ metal mount එකක් තියෙනවා. ඒ වගේම මේ 1855 lens එකට දාලා තියෙන glasses lens එකේ use කරලා තියෙන glasses මිල අධික ඒවා නෙමෙයි. ඒ වුණාට මේ 1635 lens එකේ යොදලා තියෙන lens වලට යොදලා තියෙන glasses ගොඩක් මිල අධික ඒවා. ඒ වගේම ගොඩක් බර ගොඩක් high professional lens එකක් තමයි මේ 1635 කියන්නේ. මේක සාමාන්‍යයෙන් photography ඉගෙන ගන්න කෙනෙකුට වැදගත් වෙන සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් lens එකක් තමයි මේ 1855 lens එක. ඉතින් මේ දෙක ගොඩාක්ම compare කරලා දෙයක් ලබා ගන්න අමාරුයි. ඒ වුණාට මම මේ දෙක ඔයාලට වැදගත් වෙයි කියලා අරගෙන ආවේ. මුලින්ම photography කරන්නට එන කෙනෙකුට ගොඩාක්ම 1635 වගේ ලොකු lens එකකට යන්න නැතුව මේ 1855 වගේ lens එකකට යන්න කියලා මම කියන්න තමයි මේ lens එක ගොඩක් අරගෙන ආවේ. මේ lens දෙක compare කරන්න අරගෙන ආවේ. ඒ මොකද photography කරන්නට මුලින්ම එන කෙනෙකුට ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ලොකු lens එකක් අරගෙන එයා ඒ lens එක damage වුණත් මොකක් හරි වුණත් එයා photography වලට තියෙන ආසාව එතනින්ම නැති වෙන්න පුළුවන්. මොකද ගොඩක් මුදලක් වියදම් කරලා මේ වගේ ගොඩක් වටිනා lens එකක් අරගෙන professional lens එකක් අරගෙන ඒක damage වුණොත් ඒ වෙන අලාභය නිසා එයාලා ඒ photographer-ට එහෙම නැත්නම් ඒ field එකට එන්න photography ඉගෙන ගන්න ආස කෙනෙකුට ඒ ආසාව නැති වෙන්න පුළුවන්. මෙහෙම සිද්ධියක් වුණොත් ඉතින් මම කියන්නේ හොඳම දේ තමයි එහෙට මේකට හප්ප කරගමන්නේ photography ගැන ඉගෙන ගන්න ආසාවක් ඇති කරගන්න වැඩි වැඩියෙන් ආසාවක් ඇති කරගන්න පුළුවන් මේ lens එක යොදාගෙන. සාමාන්‍ය ටික කාලයක් මේ lens එක පාවිච්චි කරලා හොඳ knowledge එකක් අරගෙන ඊට පස්සේ යන්න පුළුවන් මේ වගේ lens එකකට. මේ වගේ lens එකකට යනවා නම් සාමාන්‍යයෙන් හොඳ crop sensor නැතුව full frame කැමරාවකුත් අරගෙන මේ lens එකකුත් අරගෙන photo shoot වලට යනවා නම් ගොඩක් ඔයාලට පහසු වෙයි හොඳ ලස්සන photo shoot එකක් කරගන්න. ඒ වගේම මේ lens එක ගොඩක් අදගත් වෙන ප්‍රොෆෙෂනල් මට්ටමේ ඉන්න එහෙම නැත්නම් wedding photography, event photography කරන කට්ටිය ගොඩාක් මේ lens එක අදගත් වෙනවා. 1635 lens එක පාවිච්චි නොකරපු photographers ලාත් ඇති. ඒ වගේම 1635 lens එක පාවිච්චි කරන photographers ලාත් ඇති. ඉතින් හැමෝටම දැනගන්න තමයි මම මේ වීඩියෝ එකට මේ lens එක අරගෙන ආවේ. ඒ මොකද මේ lens එක wide angle වලට ගොඩාක්ම හොඳ lens එකක් කියලා ඔයාලට කියන්න ඕන හන්දා. මොකද මම මේ lens එක ගොඩක් පාවිච්චි කරලා තියෙනවා. මම ඉදිරියේදී ඔයාලට පෙන්නන්නම් මම මේ lens එක use කරලා ගත්ත photos කොච්චර හොඳ photos ද හොඳ creative photos මේ lens එකෙන් ගන්න පුළුවන්ද කියලා
ඔයාලට ඉස්සරහදී පෙන්වන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ලෙන්ස් එක ගොඩාක් වැදගත් වෙනවා වෙඩින් ෆොටෝග්‍රැෆර්ස්ලාට නම් අලුතෙන් හිතලා හොඳ වයිඩ් ඇන්ගල් එකක් ගන්න. ඒ වගේම හොඳ ෆුල් ෂොට් එකක් ගන්න ගොඩාක් වැදගත් වෙන ලෙන්ස් එකක් තමයි මේක. ඉතින් ඒක නිසා සාමාන්‍ය ෆොටෝග්‍රැෆි කරන්නේදී යෙදෙන කෙනෙක් නම් දැන්ටත් යෙදී ඉන්න කෙනෙක් නම් ඔයාලා බලන්න මෙන්න මේ වගේ ලෙන්ස් එකකට යන්න. මේ ලෙන්ස් එක සාමාන්‍යයෙන් ලක්ෂ බ්‍රෑන්ඩ් නිව් ලක්ෂ දෙකටත් ගොඩ එහා වෙන්න පුළුවන්. ගොඩක් මිල අධිකයි. ඉතින් ඔයාලට ආසාව තියෙන වයිඩ් ඇන්ගල් ෂොට් එකක් ගන්න අලුත් දෙයක් ඔයාලගේ ක්ලයන්ට්ලාට ලබා දෙන්න. ඉතින් මේ වගේ ලෙන්ස් එකක් අරගෙන try කරලා බලන්න කියලා මම එයාලට කියන ගමන් ෆොටෝග්‍රැෆි කරන්නට එන්න ඉන්න ආස කරන හැමෝටම මම කියන්නේ ඔයාලා ගන්න කැම් එකත් එක්කලම මේ වගේ ලෙන්ස් එකක් නතු දෙන්න පුළුවන්. ඒ වුණාට මේ වගේ බජට් ලෙන්ස් එකක් ගන්න 1855 වගේ බජට් ලෙන්ස් එකක් අරගෙන සුළු ගාන ලොකු ගණන් දීලා ලක්ෂ ගණන් දීලා හොඳ ඒවා ගන්න එපා. මුලින් මේ වගේ ලෙන්ස් එකක් අරගෙන ඔයාලා ෆොටෝ ගහලා බලන්න, මැනුවල් ෂූට් කරලා බලන්න. ඔයාලට ටික කාලයක් යනකොට හොඳ අත්දැකීම් ටික එකතු කරගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලා හොඳ කැමරාවක් ගන්න, මේ වගේ හොඳ ලෙන්ස් එකකට යන්න. ලෙන්ස් එකකට ගිහිල්ලා හොඳ ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න කියලා මම ඔයාලට කියනවා. ඉතින් ඒක නිසා මගේ YouTube channel එක දිගටම නරඹන්න. ඔයාලට ගොඩාක් වැදගත් වෙන වීඩියෝස් මම දිගින් දිගට පියවරෙන් පියවරට අරගෙන බලාපොරොත්තු වෙනවා. ඊළඟ වීඩියෝ එකදී හම්බ වෙන බලාපොරොත්තු වෙන ගිහිල්ලා එන්න. සුබ දවසක්.